पीपल्स वेव ऐप ऑनलाइन रजिस्ट्रेशन कर कलिंग मूल्यों प्ले स्टोर की पीपल्स वेव ऐप डाउनलोड करोनी डाउनलोड करना पीपल्स वेव ऐप ओपन करेगा तरह से इधर पास पेन मे भी अभी तो पेनि मेतना तीन ऑनलाइन रजिस्ट्रेशन के बटन है मेदना टच कर तीर अभी मे भी पेनि मेतन उड्डी तमंग महाजन बैंक ओपन कर दिन अकाउंट तोरनाइनी सेविंग अकाउंट इतर क्रीम गिन ये विधि करंट अकाउंट का फिक्स्ड डिपॉजिट लोन अकाउंट तोरना इतनी क्रीम गिन तेर पास हिस्तने अकाउंट नंबर इनमे सदन करके सदन कर ला ඊට පහලින් දෙනවා ID number එක තමන්ගේ ID number එක සඳහන් කරගන්න ID number එකක් සඳහන් කරලා continue කියලා ඊට පහලින් දෙනවා බටන් එක ඒක ටච් කරන්න ඊට පස්සේ මේ විදිහට තමයි පෙන්වන්නේ මහජන බැංකුවේ terms and condition කීපයක් පෙන්වනවා මම පහලට ගියන මෙතන කොටු සලකුණක් තිනවා මේ කොටු සලකුණ උඩ ටච් කරාට පස්සේ හරි ලකුණක් වැටෙනවා ඊට පස්සේ ඊට පහලින් තියෙන continue කියලා බටන් එක ඒක ටච් කරන්න ඊට පස්සේ තිරේ මේ විදිහට පෙන්වනවා අපිට මේ කොටු ඇතුලේ තියෙන පින්තූර වලින් තමන් කැමති පින්තූරයක් තෝරන්න ඊට පස්සේ fishing phrase කියලා ගත් තියෙනවා ඊට පහලින් ඒ හිස්තනේ තමන්ගේ නම සඳහන් කරගන්න नाम संधान करते अकुर अटट वाड़ा वेड़ी वेन्नो नी इट पहल हिस्ताने लीड कोड के रहती ना मैं लीड कोड के नेगेट देसी हटाए के ना अंके टाइप कर गान मैं कामता का नोकर कर गान नो नी अंक देसी हटाए टाइप कर गान इट वासे कंटिन्यू बटन ने का टच कर गान इट वैसे अभी मे भी तमें तीर पेन्नी मेकदे अभी पलवनी यूज मेगा सदन करोनी अब पासवर्ड इकनी मुरपादे देवनी इट वैसे तुंगनी ये मुरपादे हाई पारक टाइप करोनी यूज हदन को मे पंपे यूज हदा उदाहरण यूज में खादा दी अकुरु अटवाड़ा वेडोनी अब मैसे अंक दिखा यूज का डांगोनी इट वस्ते इट हिरी मेरी इंका यूज का टाइप करना इट हिरी तीन मेवा पड़ी सलकुना के सलकुन टाइच कर पे आप यूज का वलांग बला बोलवा दंग टाइप कर यूज वलांग बलाम ये यूस मेक वालांगे एम तब यूस मेक दि दिग कर हाई टाइप कर यूस मेक वालांग दिख वाल यूस मेक वालांग अवेलबल इट पहाली पासवर्ड पासवर्ड पहाली तीन उदाहरण अनिवार्य इंग्लिश कैपिटल इंग्लिश सिंपल तीनों अंके आगती मुखारे संकेत आगती है उदाहरण डिजिट स्लैश संकेत दागन बोलवा ये पासवर्ड खादन को अकुर अट दोलहा पासवर्ड विनाओनी इट पहाली हाई तम अदू पासवर्ड टाइप कर अमद हाई के पासवर्ड अद निधि इंग्लिश कैपिटल इंग्लिश सिंपल कुरा हाउ मशीन
ඊට පස්සේ අංකයක් තියෙන්න ඕනේ අවම වශයෙන් ඊට පස්සේ මොකක් හරි සංකේතයක් තියෙන්න ඕනේ කියන්නේ ස්ලෑෂ් ඊට පස්සේ ඇට් වගේ සංකේත මේ විදිහට පෙන්වනවා මේ ඇට් සංකේතයේ ස්ලෑෂ් වගේ මොකක් හරි සංකේතයක් තියෙන්නත් ඕනේ මේ ඔක්කොම හරියට තියෙන විදිහට පාස්වර්ඩ් හදා ගත්තා පස්සේ ඊට පහලින් කන්ටිනියු කියලා බටන් එකක් තියෙනවා ඒ බටන් එක ටච් කරන්න ඊට පස්සේ අපිට මේ විදිහට පෙන්වනවා තිරේ මෙතනදී අපිට OTP අංකයක් යවන අපේ මොබයිල් නම්බර් එකට මෙතන request OTP කියලා තියෙනවා ඒක ටච් කරාට පස්සේ අපිට මොබයිල් නම්බර් එකට SMS එකකින් OTP අංකයක් යවනවා අපිට ඊමේල් එකකින් ගන්නත් පුළුවන් OTP අංකේ මෙතන SMS කියන තැන කොළසලකුණ වැටලා තියෙන්නේ ඊට පස්සේ request OTP කියන එක ටච් කරන එතකොට අපිට OTP අංකයක් එනවා ෆෝන් එකට ඒ අංකය මෙතන ටයිප් කරන්නයි තියෙන්නේ OTP අංක ටයිප් කරලා කරපස්සේ මම අපිට මේ විදිහට OTP අංක යනවා කියලා මැසේජ් එක එනවා OTP අංක මෙතන ටයිප් කරන්න ඊට පස්සේ ඊට පහලින් තියෙන කන්ටිනියු කියන බටන් එක ටච් කරන්න. ඊට පස්සේ අපි ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් එක සාර්ථක වෙනවා. ඊට පස්සේ මෙතන පහලින් තියෙන ලොගින් කියලා. අනිවාර්යෙන් අමතක නොකර පාස්වර්ඩ් එක යූසර් නේම් එකයි නම් කොලේ කාරි කොහෙද ලියාගෙන නැත්නම් ආයෙත් ඔයගොල්ලෝ ඇප් එකට ලොග් වෙදී මොකුත්ම ලොග් වෙන්න බැරි වෙන පාස්වර්ඩ් එකයි යූසර් නේම් නැත්තම් එතන යූසර් නේම් කියලා තියනක් තියෙනවා එතන යූසර් නේම් ටයිප් කරන්න ඊට පස්සේ නෙක්ස්ට් බටන් එක දෙන්න ඊට පස්සේ ඔයගොල්ලෝ පාස්වර්ඩ් එක ඉල්ලනවා පාස්වර්ඩ් එක කක් දිලා ඊට නෙක්ස්ට් බටන් එක දෙන්න පස්සේ අපිට ඇප් එක මේ විදිහට වෙන්නනවා ඔයගොල්ලෝ මේ විදිහට ऑनलाइन रजिस्ट्रेशन करना प्ले स्टोर के डाउनलोड कागल मूल्य महाजन बैंकला मोबाइल नंबर एक रजिस्ट्रेशन करनी मोबाइल नंबर रजिस्ट्रेशन के फॉर्म में तीनवा एक पीपल्स बैंक इकला फिल कर पास ऐप डाउनलोड कर लगे ऑनलाइन रजिस्ट्रेशन पड़वा नेता मोबाइल नंबर ओटीपी अंक एंडने मोबाइल नंबर रजिस्ट्रेशन कर එනං හැමෝටම සුබ දවසක්